හොඳයි ආයුබෝවන් කියලා පිළිගන්නවා මේ වීඩියෝ එකටත්. මේ වීඩියෝ එකෙන් අපි බලමු මේ වගේ මල් පෝච්චියක් නිවසේදීම හදාගන්න කොහොමද කියලා. මල් පෝච්චිය හදාගන්න ප්‍රධාන වශයෙන්ම ඕන වෙන්නේ සිමෙන්ති කපුරු ඉදි කෑල්ලකුයි. සිමෙන්ති වලට ජලය එකතු කරලා කොළොප්පු මිශ්‍රණය හදාගන්නකොට ගොක් දියර ගතියට හදාගන්න එපා. වතුර ටික ටික එකතු කරලා මේ මිශ්‍රණය හදාගන්න. රෙදි කෑල්ල අරගෙන සමචතුරස්‍රාකාර හැඩයට කපලා මුලින් කෝප්පේ උඩින් තියලා බලන්න. ඒ කෝප්පේ උඩින් තිබ්බහම වටෙන් බිම ගෑවෙනවද කියලා. බිම ගෑවෙනවා නම් තා පොඩ්ඩක් රෙදි කෑල්ල පොඩි කරගන්න. මල් පෝච්චිය හදලා පැය 6ක් ගියාට පස්සේ උඩින් අපි වතුර ටිකක් දාන්න ඕනේ. මොකද ක්‍රැක් එකක් යන්න පුළුවන් උඩ. ඊට පස්සේ පැය 24ක් ගියාට පස්සේ මේක වතුර පායජනයෙන් ගිල්වලා තියන්න පැය 24ක්. පැය 24ක් ගිල්වලා තිබ්බට පස්සේ එළියට අරන් හොඳට වේලුණාට පස්සේ අපිට මේක පේන්ට් කරන්න පුළුවන්.
පේන්ට් කරනකොට තමන්ට කැමති විදිහට පේන්ට් කර හැකි. සම්පූර්ණ එකම එකම පාටකින් ගන්න පුළුවන්, පාට දෙකකින් ගන්න පුළුවන්, නැත්නම් උඩ එජ් එක විතරක් වෙන පාටකින් ගන්න පුළුවන්. මම නම් මේකෙදි මල් පෝච්චිය තනි පාටකින් ගාලා උඩ එජ් එක වෙන පාටකින් ගාලා ඒකට පොඩ්ඩක් ගෝල්ඩ් ඩස්ට් එක එකතු කරලා ලිසෙන්න.